අද දිනත් ලිබර්ටි වටරවුමේ විරෝධතාවය පැවැත්වෙනවා. අපේ රටේ ජනතාවගේ ප්‍රශ්න විසඳන පාලනයක් වෙනුවට අපිට ලැබිලා තියෙන්නේ නාට්‍ය හා රංග කලාවේ ඉහළ තැනක් ගෙනියන පාලනයක්. අපේ දේශපාලඥයෝ දේශපාලනය කරනවට වඩා හොඳට නාට්‍ය හා ඒ සංදර්ශන දැමීමක් සිදු කරමින් පවතිනවා. මොකද අපේ රටේ මිනිස්සුන්ගේ ප්‍රශ්න නෙමේ පාලකයන්ගේ ප්‍රශ්න. පාලකයන්ගේ ප්‍රශ්න වෙනයි මිනිස්සුන්ගේ ප්‍රශ්න වෙන කොහෙවත්. ඉතින් දේශපාලඥයන් පත් කරන්නේ ජනතාව විසින් පාර්ලිමේන්තුවට පත් කරන්නේ ජනාධිපතිවරයා පත් කරන්නේ ජනතාවගේ නියෝජනයක් ජනතා පරමාධිපත්‍ය බලය බලගන්වන්න කියලා. අන්තිමේදී ජනතාවගේ ප්‍රශ්න වෙන තැනක තියලා ජනතාවට නාට්‍ය පෙන්න ඒගොල්ලොන්ගේ සතුරුදායි ඒගොල්ලොන්ට වාසිදායි වැඩපිළිවෙල දිගින් දිගටම ක්‍රියාත්මක කරනවා. ඉතින් අදත් ලිබර්ටි වටරවුම අසල විරෝධතාකරුවන් මේ ආකාරයෙන් පැමිණ සිටිනවා. මොකද මොවුන් පෙනී සිටින්නේ සැබෑ වෙනසක් පද්ධති වෙනසක් වෙනුවෙන්. මේක මේ ඒගොල්ලොන්ට ටෙල් ලීටර් ටිකක් ගන්නකම් පාම් පෝලින් නැති වෙනකම් ගෑස් පෝලින් නැති වෙනකම් ඒක වෙනකම් පාරට ඇවිල්ලා ආයේ ගෙදර යන කට්ටිය නෙමෙයි මේ ඉන්නේ රටට ආදරය කරන රටේ සැබෑ පද්ධති වෙනසක් වගවීමක්. මේ රට විනාශ කරපු එකට මිනිස්සුන්ව පෝලිං වල මරපු එකට ගෑස් සිලින්ඩර් මේවා කරපු එකට පිපිරීම ඇති කිරීමට සිද්ධ කරපු එකට විරුද්ධව දේවල් වලට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන පාලනයක්. ඉතින් මේ අය පෙනී හිටින්නේ සැබෑ පද්ධති වෙනසක් වෙනුවෙන්. ඉතින් අද දිනේ අපි මහජන අදහස් වලට යොමු වෙමු. මොකද හිතන්නේ මේ දවස්වල කොහොමද මේ දවස්වල මොකද හිතන්නේ මේ දවස්වල මොකද හිතන්නේ ඉතින් මොකද හොරුන්ට වයින්දපත් කරන්නේ ඈ පල්පට හොරුනේ හොරාට හොරු තව සපෝට් කරන්නේ ඈ එතකොට මේ කවුද උන් ඉල්පත් කරන උන්ගේ මිනිස්සු හොරුම දා ගන්නවා ඈ හොරුම ඇවිල්ලා අපිට මොනවද සාහනේ දෙන්නේ යන්නේ දෙන්න ලේට් එක බොන්නද මේකොල ඉන්නේ ඈ මිනිස්සු රැකියුලා වගේ කිඹුලා ගිලලා මේව කලර කයි මුන් එමනේ ලේට් හුරලා ඈ හුරලා ගිලලා යන්නේ ඈ එතකොට උන්ගේ හොරුමනේ උන් දාගන්නේ දැන් කවුද තානාධිපති කළාලු කවුද හොරුම ටිකව දැන් ඡන්දයක් තියන්න යනවලු මොකද මේ තියන්නේ යනවා හැමදාම දැන් මාස ගාන නෑ අපේ මේ ගියාම අධික පොළට අපේ මේ මෙයා හම්බෙන්නේ කවුද මේ මිනිහා කොයි මේ ඡන්ද කොළ අරන් ගියාලු බෙදන්න ගෙද මොකද අස්සම් කරන්න ඕනේ මොන විකාරය මේ ඡන්ද කොළ දෙන කවුද අස්සම් කරලා ඡන්ද කොළ මොකද ගෙවල් වල දීලා යනවනේ ඈ දැන් මොකද පොඩි චූටි කොළ කෑල්ලක් දෙනවලු මොන අස්සම් කරන්න ඕනේ මම විමාල විකාර මේගොල්ලන් කරන්නේ විකාර ඡන්දයක් තියෙන්නේ ඡන්දේ කොහෙද තියෙනවද බොරුවට කොළ බෙදලා ගියා ඇවිල්ලා දැන් බිලියන 1.1ක් වියදම් කරලාලු ඡන්ද තිබ්බේ නැත්නම් ඒ සල්ලි වතුරේ යනවලු. ඉතින් බිලියන 1.1කින් මේ රටේ මිනිස්සුන්ට කොච්චර සේවයක් කරන්න තිබුණාද මේ පාලකයන්ට? එතකොට නැති මිනිස්සුන්ට මේ දුප්පත් අයට මේ සාහනයක් ලබා දෙන්න ඕනේ. ඒක දුප්පත් ගෙවල් බලන්න කොච්චර මිනිස්සු දුක් විඳිනවද ලංකාවේ? ඒගොල්ලෝ සැපට ඔය කරලා පාඩු ඉඳගෙන ජනාධිපති කරලා අරයාවක මේක මෙයාව ලොක්කෝ කරගෙන උන් ඉන්නවා. ඒකේ රනිල කඩේ පිටුව තියෙන ඔක මේ අලංක මේ කඩේ පිටුව තියෙන යාට කියන්න බැරි මේ කරන්න බෑ එපා කියලා ජනාධිපති කෙනෙක් නේ මේ ඡන්දේ නැතුව අපි ජනාධිපතිනේ ඒක තේරෙන්න මොනවත් ඔය ඡන්දේ දිනලා ආවන ටික බය වෙයි මූට බය නැමක රනිලට ඡන්දේ නෙමෙයි ඡන්දේ අපි ජනතාව ඡන්දේ නෙමෙයි ආවේ ඒගොල්ලන්ගේ ඡන්දේ හොරු 100 ගානකින් හොරු දාපු ඡන්දේ නෝ ඒ දිනලා ආවේ ඒ උත් හොරානේ ඔක්කොම පල්පට හොරු එතකොට මේ කියන්නේ මොනවද අපි දැන් ඡන්දේ කොලේ බොල ගෙදර ගෙවලා ඒක අස්සම් කරන්න ඕනේ මේ කොයි කාලේ මේ ඡන්දේ කොලේ අස්සම් කරලා තියෙන්නේ මමනේ ඡන්දේ මේකට ඡන්දේ දෙන්න ඡන්ද කොලේ ඉරලිසි කරනවා දෙන්න නැහැ මොකද ඔයගොල්ලෝ අලුතෙන් ආපු කට්ටිය නෙමෙයිනේ නාම ලේඛනේ නම තියෙන කට්ටියනේ එතකොට මේ ලිස්ට් එක බලනවලු කවුද ඉන්නේ කියලා ලිස්ට් එක බලලා මේ කවුද මේ ග්‍රාම සේවකලු දෙනවා. ඌ ග්‍රාම සේවකට දෙන්න ග්‍රාම සේවකට. ඌ මිනිස්සු බලලා මේ කවුද මේ ඉන්නේ කියලා ලිස්ට් එක බලනවලු ඡන්දේ කොල දෙන්න. මම අද පොලට ගියාම මේ අද මේ අබන්සක මේ ඩොප්සෙට ගියාම මේ අපේ බී කාඩ් එක අයියෝ අපිට දුන්න 18 වදයක් ඒ මිනිස්සු. ගන්න ගියාම මිනිස්සු කියන්නේ අර කියන මේක කියන බබේ පණ ගත්තා. අපිට එපා වෙලා මං මිනිස්සු බණින අදසේ බේත් වගක් ගෙනල්ලා තියනවලු මිනිස්සු මරන්න. අර කවුද ගම්ලා පොඩි ළමයෙකු දරුබඩ අම්මා කෙනෙක් නැති වෙලා තියෙනවා. එතකොට මේ මට අදත් ආරංචියක් ආවා මේ ඇස් වලට බේත් දාලා ඇස් පොට්ට වෙලා දෙන්නේ. හානි වෙලා තියෙනවා කියන්නේ.
ඒක හානි සිද්ධ වෙන මොන බේතම ලංකාවට ගිය මිනිස්සු බලන්න. මොකද මං හිතන්නේ ගොඩක් වෙලාවට බෙහෙත් දැන් පිටින් එනවා එක එක විවිධ මාර්ග වලින්. ඒක හරහා ලොකු ප්‍රශ්නයක් ඇති වෙලා තියෙන්නේ. එදා මේක දිහා නිවුස් එක මම ආගෙන හිටියා මම බැලුවේ කවුද මේ අගමැතිට ගෙන ඇවිල්ලා සිල්ල රටින් කොයි බේත් වාගියා. කොයි බේත් ටික? ඒක ડોක්ටර් හානවා ඕගොල්ලෝ ලංකාව ඕගොල්ලෝ මේ රාණ්ඩු වෙන බේත් ගෙන්නානේ මේ මිනිස්සු මරන බේත් ගෙන්න ડોක්ටර් හානවා. ඈ එතකොට ඒගොල්ලෝ ડોක්ටර්ස්ලා මිනිස්සු බනින්නේ මැරුවා කියලා ડોක්ටර්ස් මොනා කරන්නේ? ඒගොල්ලෝ හරි බේත ගෙනන් දැන් ලෙඩුණා. දැන් අද මේ අල්ලපු අක්කා කෙනෙක් ඉඳන් ආගෙන ඉඳලා මම දැන් මැරෙනවට වඩා මම දැන් ප්‍රමිතිය ප්‍රශ්නයක්. ඇස්ට කොච්චර ලොකු වටිනවා ඇස්ට මිනිස්සුගේ. ඈ ඒ බේද අංකූලතාවයි කියලා මාධ්‍ය වාර්තා තිබුණා. සර්ජරි කරලා. ඒ බේද දාලා ඒ මිනිස්සු මගේ අම්මටත් එහෙම වුණා මේ මෑතකදී මේ කොරෝනා වලින් පස්සේ අම්මා මේ කාචේ මාරු කරා. එයාට ලොකු අමාරුවකට ලක් වුණා. මාස දවස් ගාන සුමාන ගානක් ඉස්පිරිතාලේ ඉන්න උනා. හැබැයි මම උදැන්න දෙයියන් මට මොකුත් උනේ නෑ. මම කාචේ දාලා තියෙන උකට මොකුත් උන්නේ නෑ. මේ කොරෝනා වලින් පස්සේ නෑ කොරෝනා 2019 මම ඒකනේ. ඒ වෙලාව මේක පස්සේ අපේ අම්මගේ පස්සේ කරේ. එතකොට දැන් මට කාචේ දානකොට බයයි යන්න. ආයි මොන හැත් පොට්ටකොල දායි. ඒකට වැඩි එක හැ පේනින්ද ඇති මට. අනේ හැත් පොට්ටකොල නේද? මම දරුවා මේ දරුවා වුණාට මට මරණත් මම බයන්නේ මොකද මට දරුවෙක් ඉන්නේ මම බයයි. මම ජීවත් වෙන්න ඕන තව. දරුවා වෙනුවෙන්. දරුවා වෙනුවෙන් මම ජීවත් වෙන්න. මොකද මට මේ අර අලපට අක්කා කියනවා මේ අනුරාධපුරේ කොහොද ආවල ඇස්තුවට මොකද? පොතේ වෙනිචෙස්ද පොට්ටකොල මම බේත් වගේ දැම්ම දැස් දෙක පේන්නේ නැතු කියලා. ඔව් අපේ අම්මටත් එහෙම බෙහෙතක් දාන බෙහෙතකට තමයි අමාරු උනේ. ඇලර්ජික් වුණා. එතකොට මේ මිනිස්සු මොනවාද? ඊට පස්සේ ඒක කියපුවම ඒකම ආයෙ ගන්න මේ වතුරට කලවම් කරලා ආයෙ ගන්න කිව්වා. එතකොට ඒ ඇලර්ජි එක එහෙම්මමනේ. එතකොට ඇස් පොට්ට වුණාම ඒකල කන්න දෙයිද? ඒ ගෙදර මිනිස්සු කොච්චර පාඩුවද කොහේ පාප්පයද මේක? මේ මිනිස්සු මේ වගේ මුන් කරන්නේ නේ? දත් ගලවන්න යන්න බයයි මම. මොකද මොනවා විදිහද කවුද දන්නේ? මැරෙන්න විදිහ දන්නේ නැහැ. එහෙම දත් ගලවන්න බයෙන් ඉන්නේ සෞඛ්‍ය පද්ධතිය ගැන. ඉතින් මේක පැහැදිලිව අපේ රටේ පාලකයෝ මේ පණිවිඩය තේරුම් ගන්න ඕනේ. අපේ රටේ සෞඛ්‍ය පද්ධතියේ මේ ආණ්ඩුව සල්ලි හරියට ලබා නොදීම මේ කොස් කටින් මේ දේවල් බෙහෙත් ලබා නොදීම නොගෙනීම වෙනත් මාර්ගයෙන් අනිත් පාර්ශව බෙහෙත් ගේම මේ සියල්ල තුලින් අපේ රටේ සෞඛ්‍ය පද්ධතිය කෙරේ මිනිස්සුන්ට විශාල බයක් ඇතිලා තියෙනවා. මේ මෙතුමිය ඉදිරිපත් කරන්නේ ඒ බය කලකිරීමකුත් තියෙනවා අපේ රටේ. මොනවා ගැනද කලකිරීමක් නැත්තේ ඉතින් අපේ පාව ඉස්පිරිතාලෙන් බෙහෙත් දෙන ප්‍රමාණය ප්‍රාමිසි වලින් ගන්න දෙනවා තුන්ඩු ලියලා. ඉතින් කොහමද ගන්නෙ අපි? ඉතින් සල්ලි තියනවා නම් කෙලින්ම එහෙනම් ප්‍රයිවට් හොස්පිටල් එකට ගියා නම් ඉවරයි. ඉවරයිනේ මේ බොරු වැඩක්නේ. ඔක්කොම බොරු තමයි. ඔරු කට්ටිය තමයි කැරකි. ඒ උනාට රුපියල කොට ඇවිල්ලා. රනිල් තමයි හොඳටම කළේ. අපෝ කියලා වැඩක් නැහැ රනිල්ගේ කෙරුවාව. වැඩක් නැහැ කියලා. ඔබ අල්ලන් ඉන්නේ බෝඩ් එක. මම ටැක්ස් කැපනවට විරුද්ධ නොවෙමි. උන් හොරා කාපුවා මගෙන් අය කරගන්නවට විරුද්ධ වෙමි. දැන් සරලව කිව්වොත් IMF එකට කලින් ගියා නම් මෙච්චර බදු ගෙවන්න ඕනේ නෑනේ. මෙච්චර රට බංකොලොත් වෙනකන් හිටියනේ මේගොල්ලෝ IMF යන්නේ. මේගොල්ලෝ බලන්නේ ඔක්කොම මේ ඒගොල්ලෝ මේ රජකම් කරන්න දෙය මම නා කියන්නේ ටිකම කැරකිලා එනවා රජකම් වලට. හොරුම තමයි කම්බවරු. තමයි හොරුන්ට හොරා කාපු හොරුනේ. ඈ හොරු කම්බවරු. කරුන්ගේ තුරු කම්බවරු. අපේ රටේ 2015 මැතිවරණය තමයි ඇත්තටම මේ රටේ පිළිගත්ත ප්‍රජාතන්ත්‍රවාදී මැතිවරණය. මොකද හේතුව ඒකේ මාතෘකාව ඇත්තටම හොරා කෑමට විරුද්ධභාවය. ඒකෙන් ඇවිල්ලා හොරු ටික අල්ලගන්න බැරිවල හොරුත් එක්ක මේ යහන්ගත වෙච්ච රනිල් වික්‍රමසිංහට දැන් අද සිද්ධ වෙලා තියෙන හොරු අල්ලන්න කරයිද? Tamanට කරන් Tamanගේ මැතිවරණ ඡන්දෙන් ආපු වෙලාවේදී දින්න ජනවරම ක්‍රියාත්මක කරගන්න බැරුව හිටපු රනිල්ලුන් නැහැ මේ පස්ස දොරෙන් ආපු වෙලාවේ හරියට කරයි කියලා හිතනවා නම් ඒ මිනිස්සු ගිහිල්ලා ඉස්ලාම මානසික වෛද්‍යවරයෙක් හම්බෙන්න ඕනේ. මගේ මතය අනුව. කල්ලියට ඕඹ දැම්මා. එතකොට හොරා හැල්ලුවද? දැන් රනිල් මහත්තයාට උණ ගැනිලා. ඉතින් උණට බෙහෙත් නැහැ. ඉන්ජෙක්ෂන් තියෙනවා. ඉන්ජෙක්ෂන් වැදින්නේ නැහැ. මොන විකාරයක්ද? එයාට එක ඉන්ජෙක්ෂන් පාරක්වත් ඉන්න. එක ඉන්ජෙක්ෂන් පාරක්වත් වැදෙන්නේ නැහැ. මහා පුදුමාකාර දෙයක් මේක. මොකද ඉන්ජෙක්ෂන් එක වැදින්නේ නැති? රනිල්ට? ඔව්. ඉන්ජෙක්ෂන් ගාව වැදින්නේ. ඒක කටු ඔක්කොම මලකට කාලා. ඔව් මේ අවස්ථාවේදී අපේ අංකල් විහිළුවකුත් කිව්වා
විහිළුව කිව්වා. රට ඉබිමස් කාලයක ඉන්ජෙක්ෂන් මහජන අදහස් සිනහසෙමින් ජනතාව තමන්ගේ මත ඉදිරිපත් කරමින් පවතිනවා. මේ වෙලාවේ ආන්ටි ටැසි ඇවිල්ලා ඉන්නවා. කොහොමද අන්න අපි දැක්කා අලිසබ්රි මේ අඬනවා පත්තරේ. Just a moment. Yeah. I will also. I want to take you over live. I'm waiting to join with you. Yeah, actually, I also saw this interview that was there in the Daily Mirror today, Yeah. page 6 and 7, where they had spoken to the foreign minister. And he claims that our relationship with the Middle East countries has got sour after the cremation issue. I want to ask people, why did this cremation issue even come about? It was a complete racist propaganda against the minority communities, right? Because they know jolly well that the Muslims do not cremate, and this was just another way of just bullying the Muslim, minorities. Why are we bringing it up now, Chiranta, after so many years? Why? Because he can't sleep. Because Alisabri can't sleep. I'll be honest with you. I'm going to be very honest with you. I know for a fact that Ali Sabri was very traumatized during the cremation time. I know that for a fact. I am related to him, and I know that he was very upset about it. And I also heard that he had actually tried to tender his resignation at that time, which was not accepted. Now this is what I'm hearing. I don't know. I have no evidence to substantiate what I'm saying, but the fact that he's still there, it's hearsay. And if what he says is right, and if what I'm hearing is right, I'm glad that he did that, because as a Muslim, nobody can condone what they did. If 192 countries were allowing burial, what makes Sri Lanka so special that we can't do it? Only because it was the propaganda of a certain person who was trying to become president. Right? That's it. That's basically what it was. And he was keeping the masses happy. Yeah. It was about actually keeping his voter base happy. Yeah, that's what it was, Even recently, there's this story about this meningitis vaccine. Then there's story about these cows that are infected with some disease. All in time for our Hajj festival. Our Hajj festival is next week. That is known as the festival of sacrifice, right? A lot of people refer to it as that. Why? Because we sacrifice animals and we feed the poor with it. We don't eat it ourselves. We sacrifice and we feed the poor. Sometimes there are people who get a parcel of meat, Chiranta, who tell us that they're eating meat after 1 year. So that means the last time they had a parcel of meat was last Hajj, and they're getting another parcel of meat now this Hajj. So people like that, don't they deserve to have a little bit of meat, once a year? So all of this story about lumpy disease and all of these things, for me the timing is really perfect. Perfect timing. Perfect timing. Now even we as Muslims, we're wondering whether we can give our sacrifices now. If the cows are infected, what do we do? So there's a lot of uneasiness even in the Muslim community, because we don't know whether the cow is infected, the one that we are trying to slaughter to give the meat to the poor. We don't know anymore whether it's really the truth or whether it's just propaganda again to put us off slaughtering. Who knows, Chiranta? We don't know that for sure. And I just want to add on to that. Now, how is it a coincidence that these things are occurring, like these stories are coming up in this context? And also Ali Sabri, if he has, now he is still the foreign minister, right? And now he is still the foreign minister. Now I am being prosecuted. I'm being prosecuted by the state in the Colombo Chief Magistrate Court for saying that the virus doesn't spread in water. For saying the truth. The first time during the cremation, do you remember? Yeah. At Golfest. Yes. Our protest. Yes. The day Imran Khan arrived. Yes. That was the day I first met this gentleman Chiranta. So basically, why now he's crying into the paper all the crocodile tears? Why the government is still, after so many years, still going against me for that, saying that
what's the basis? You know, the CID is not part of the state. It's part of some other country. I mean, this is a joke, no? The ministers, for them to get their, you know, voter base back, to get the empathy and sympathy of the people, they are coming and making statements, but by action. But only the words of the mouth, but by action, they have not done what needs to be done. They can make statements, but actions speak louder than words. Ali Sabri should understand that. I mean, the amount of people who are traumatized, Shiranta, with their And loved where is ones. justice for doing that? He said, she said, we were misled. I mean, I met Professor Tissa Vitarana. Okay. Professor Tissa Vitarana, who was actually, he was a minister. He was part of the Pohottuwa, I mean, that coalition back then. And he was an expert who openly came and said it doesn't spread in water. And he was an expert. And their own people were saying it and they were not accepting. Gotabaya was such a low-class third-grade man, you know. That was the level he was this. Even now the extremists, you know, Ravindra Manoj Kamage, who I confirm that he's the legal director to the President Wickremesinghe. He's a bloody racist. Not that Manoj Nanayakara, Ravindra Manoj Kamage, he's a racist. He has been with Gota and, you know, he was there with him during the, you know, the election results. You know, they were with him. I mean, these guys, bloody racists, are now with Ranil Wickremesinghe. And some people believe that, you know, Ranil is not a racist. He is a racist, but he doesn't say it. He doesn't show it. He is the crafty of the. He is the president of the people. Right? Don't say that, Chiranta. Ranil තමයි හොඳටම කලේ කිව්වනේ හරිද. So, other, you want to say? You want to say something? Yeah, I'll come back. Okay. ඉතින් ක්‍රිස් අද ලිබර්ටි වටරාමේ උද්ඝෝෂණයට ඇවිල්ලා ඉන්නවා ක්‍රිස්. ඉතින් මොකද හිතන්නේ? ඉස්සලා අපි මේ පොලිසිය ඇවිල්ලා තියෙන පොලිසියට ස්තුති කරන්න ඕනේ. බොහොම අපිටත් කලින් ඇවිල්ලා තැන අල්ලගෙන ඒක හොඳයි. අපි වෙනුවෙන් තැන වෙන් කරලා අපිව බලා ගන්න පොලිසියෙන් එන එක නෑ මේකනේ. අපේ මහජන මුදලින් ඔය ඇවිදින සපත්තුත් දාන්නේ යා. ඔම සල්ලි වේදම් කරනකොට ඉතින් ඕක තමයි දෙන ආරක්ෂාව. ඉතින් අපි ඒක අගය කරනවා. ඉස්ලාම ඒකට ස්තුති කරලා මේ මම කතා කරන්න කැමති මේ බෝඩ් එක මම අල්ලන් ඉන්න බෝඩ් එක ගැන. ඒ කියන්නේ equal application of the law. No one is above the law. ඒ කියන්නේ නීතිය ඔක්කොමලට සමානව ක්‍රියාත්මක කරන්න කියලා. කවුරුත් මේ නීතියට ඉහළින් නැහැ කියලා කියන එක. අර මේ අවුරුදු දෙකමාරක් තුනකට කලින් අර ගෝඨාභය රාජපක්ෂ ඡන්දය මේ එයා කියාගෙන ආවේ එක රටක් එක නීතියක් කියලානේ. හැබැයි ඒක නම් අපි දැක්කේ නෑ. දැන්ුත් එයාව අරගලයෙන් පන්නලා එයා වෙනුවෙන් එයා මේ රාජපක්ෂලව නියෝජනය කරන රනිලුත් ඒ විදිහටමයි යන්නේ. දැන් අපි දැක්කා මේකනේ චිරන්ත ඉතින් සතියෙන් සතියට අලුත් මාතෘකා එනවා. ඉතින් දැන් මේ එක මාතෘකාවක් තමයි දැන් මේ මම දැක්කා ගිය සතියේ මේ සතියේ පත් කරලා තියෙනවා රෝහිත බෝකොල්ලගම මේ බ්‍රිතාන්‍යයේ තානාපති හැටියට. දැන් රෝහිත බෝකොල්ලගම නාකියෙක්නේ. වෙන කවුරුත් නැද්ද මේ රටේ? මේ සිවිල් සර්විස් ඒ කියන්නේ විදේශ මේ සර්විස් එකේ ඉන්න ක්වොලිෆයිඩ් කට්ටිය නැද්ද? 70 පැන්න කට්ටියමද පස්සෙන්මද අපි යන්නේ? එක පැත්තෙන් ඇවිල්ලා ජනාධිපති පාර්ලිමේන්තුවේ කියනවා දොස්තරලයම 65න් 60න් මේ රිටයර් වෙන්න ඕනේ කියලා. ඉංජිනේරුවෝ රාජ්‍ය සේවකයෝ. මේ මොකද මේ ෆොරින් සර්විස් එකට අවුරුදු 70 පයින් කට්ටිය දාන්නේ? ගිය පාරෙත් මොකද රෝහිත බෝගොල්ලම කරේ? ගිය පාරෙත් මිනිහාගේ දුව දානවා එක තැනක. පුතා දානවා වෙන ප්‍රයිවට් සෙක්‍රටරි මේ සෙක්‍රටරි සෙකන්ඩ් සෙක්‍රටරි ඒකනේ කරන්නේ. ඉතින් ඒ පරණ සිස්ටම් එකකටමනේ යන්නේ. චිරන්ත. ඉතින් ඒකයි අපි කියන්නේ මේ නීතිය වෙන කවුරු තරුණ කට්ටිය නැද්ද? මේ සිවිල් සර්විස් එකෙන් ආපු රනිලට තරුණ කට්ටිය නැද්ද? සිවිල් සර්විස් තරුණ කොල්ලවත් නැද්ද? ඒක වෙනම සබ්ජෙක්ට් එකක් මම හිතන්නේ වෙනම දවසක් කතා කරන්න ඕනේ. ඒක නෑ මම කියන්නේ ඇත්තට. ආගලට ඉන්නවද දැන්? ක්වොලිෆයිඩ් වෙච්ච මේ දැනුම තියෙන මේ ෆොරින් සර්විස් එකෙන් පහත ඉඳන් උඩට ආපු එක්සෑම්ස් කරපු කට්ටිය නැද්ද? බ්‍රිතාන්‍ය තානාපති කාර්යාලය කියන්නේ වැදගත්ම එකක්. හරිද? අපිට මතකයිනේ ඉස්සර කවුද මේ ඇමරිකාවට මේ කවුද රාජපක්ෂලා ඒගොල්ලෝගේ න්‍යාය වුණ උද්‍යංග නෙමෙයි මොන රාජපක්ෂ දැම්මේ? අර ප්‍රසන්න
අර ගිහිල්ලා අන්තිමේදී ගිහිල්ලා මේ බිල්ඩිම උත් ගිහිල්ලා ගත්තේ මේ ඇමරිකාවේ නිව්යෝක් ජාලිය නේ යගේ නම. හිටපු තානාධිපති මෙයා මේ රාජපක්ෂ මහින්ද රාජපක්ෂගේ නෑයෙක්. හරිද? අන්තිමේදී ජාලිය මේක ඉවර වුණේ එතන බිල්ඩිමකුත් අරගෙන ඒ බිල්ඩිම වලින් කොමිස්සයකුත් ගාලා ඇමරිකාවට අහු වෙලා ලැජ්ජ වෙලා පීච්චන් වෙලා තමයි ආවේ. ඉතින් මේකලෝ මේ මාර්ගයමයි යන්නේ. ඉතින් දැන් චිරන්ත මෙතන වාගේ යට මෙතන බෝඩ් එකක් තියෙනවා චිරන්ත මේ ඇමති ගොල්ලෝ දෙපැත්තෙම මේ ආණ්ඩු පක්ෂයේ විපක්ෂයේ මේ ගේ විදුලි බිල් ගෙවපු නැති විදුලි බිල් හරිද බලන්න මේකට මේ විදුලි බිල් සාමාන්‍ය ජනයාට විදුලි බිල් වැඩි කරනවා දෙගුණයක් තුන් ගුණයක් කරනවා මෙන්න මේක ප්‍රභූවරුන්ගේ බිල් ගෙවන්නේ නැහැ මේගොල්ලෝ ඊයත් දැන් මෙතනින් පෙන්නලා දෙන ඒවා ගෙවලද කියලා පුළුවන් නම් ආණ්ඩුවට වෙලා කියන්න ඕනේ. මේකයි මේ රිසීට් එක දාන්න කිව්වා නම් හරි අපි ගෙව්වා කියලා. රටේ නීතිය ඔක්කොම රටේ එකක් වෙන්න ඕනේ චිරන්ත. පොල් ගෙඩි 20ක් හොරගම් කරාම සස්පෙන්ඩඩ් සෙන්ටන්ස් එකක් දෙනවා අවුරුද්දක් මේ අවුරුද්ද 1 year සෙන්ටන්ස් එකක් දෙනවා සස්පෙන්ඩ් කරලා. හැබැයි මිලියන 75ක් හොරමාර්ගය ගෙන ආපු අලි සබ්රි රහීම්ට 110ක් දීලා ආපහු ඩුබායි ගිහිල්ලා ඒ කරන වැඩේම කරන්න අපි එයාට දෙනවා. හරිද? ඒක තමයි පණිවිඩය. ආණ්ඩුවට සහාය දෙනවා නම් අපි මුලට මුකුත් කරන්නේ නැහැ. හරිද? ඉතින් ප්‍රසන්න රණතුංග උසාවියෙන්ම මේ ඔප්පු කළ දින කප්පංකාරයෙක්. මොකද්ද වෙන්නේ දැන් එයා? එයා ඇවිල්ලා අරගලයක කට්ටිය ගැන කතා කරනවා. එයා මම දැක්ක ඊයේ පෙරේදා රජය වෙනුවෙන් රජයේ ඉපැරණි බිල්ඩින් විකුණන කර්තව්‍යයට එයා ලංකාව රජය නියෝජනය කරනවා. කප්පම්කාරයෙක්. චොකා මල්ලි මිනිමැරුවේ මිනිමැරුමට උසාවියෙන් දඩ මේ ලයිෆ් සෙන්ටන්ස් එකක් දීලා තියෙනවා යාට. අන්න ආපහු පාර්ලිමේන්තුවේ. ඉතින් මේක නිමල් සිරිපාල සිල්වා කප්පමක් ගත්තා කියලා ජපාන තානාපති තමයි කිව්වේ. අපි නෙමෙයි. ජපාන තානාපති කිව්වා. මිනිහා නිකන් අපිට පේන්න මොකද්ද මේ රිසයින් වුණා, ඉල්ල අස් වුණා. කමිෂන් එකක් පත් කරා. මිනිහා නිදෝෂ කරා. අන්න ආපහු මිනිහා ඇමති කෙනෙක්. ඉතින් මේ වගේ රටක තමයි අපි ජීවත් වෙන්නේ. මේ හොරමාර්ගයෙන් මේ හොරෙක් චීන ජාතික හොරෙක් ලංකාවට එනකොට පාස්පෝර්ට් නැතුව ඇමති අරුන්දික ප්‍රනාන්දු ලියුමක් දෙනවා මේ ආගමන විගමන දෙපාර්තමේන්තුවට එයාව මුදා අරින්න කියලා. එයා වැදගත් මේ මොකද්ද ආයෝජකයෙක් කියලා. හරිද? ඩයනාගමගේ ලංකාවේ පුරවැසියෙක් නෙමෙයි. ආගමන විගමන දෙපාර්තමේන්තුවෙන් කියලා තියෙනවා. එයා කොහොමද කැබිනට් අමාත්‍ය ඇමති කෙනෙක් වෙන්නේ? ඉතින් මේ වගේ නීති දෙකක් තියෙනකොට චිරන්ත රටකට හරිද? ඒ පණිවිඩේ දෙන පණිවිඩේ හරිම සරලයි. අපිට සහාය දෙනවා නම් අපේ පැත්තේ ඇමතිලා අපිට සහාය දෙනවා නම් නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එක්ක පරක්කු කරනවා. නීතිය පරක්කු වීමක් වෙන්නේ justice denied justice delayed is justice denied. ඒ කියන්නේ නීතිය පරක්කු වීමෙන් වෙන්නේ යුක්තිය ඉටු වෙන්නේ නැහැ. අහිමි කිරීම. ඉතින් මේකලොන් කරන්නේ මොකද? මේවා පස්සට දානවා. මම දැක්ක විමල් වීරවංශගේ අර අධිකරණ පද්ධතිය පුරෝණෝ බොරු නඩු ගෙනල්ලා දාලා. එතකොට අධිකරණයේ ගියාම මිනිස්සු හිර වෙලා ඇතුළේ සමරක් අධිකරණවල ඉඩ නැහැ හිට ගන්නත් අමාරුයි. ඒ කියන්නේ නඩු පුරෝණෝ චෝදනා බොරු චෝදනා උස්සගෙන ගෙනල්ලා දානවා. ඊළඟට මිනිස්සු මේවා ගැන කතා කරන්න ඕනේ. මේ වෙන වැරදි මේවා ඒක ඇත්තටම අධිකරණයේ වරද්ද නෙමෙයි මේ පොලිසිය සිස්ටම් එක අවුල් කරන හැටි. ඉතින් අපි දකින්නේ මේ වැරද්දන චිරන්ත අපි ඇවිල්ලා කතා කරනවා. ඒ කියන්නේ සාමාන්‍ය මිනිහට වෙන නීතිය ක්‍රියාත්මක වෙන විදියයි ප්‍රභූවරුන්ට නීතිය ක්‍රියාත්මක වෙන විදියයි. ප්‍රභූවරුන්ට නීතිය ක්‍රියාත්මක වෙන විදියේ ඒකේ දෙපැත්තක් තියෙනවා චිරන්ත. ප්‍රභූවරුන්ගේ කියන්නේ දැන් කියමු වා මේ මොකද්ද මිනිස්ටර් මේ MP කෙනෙක් මොකද්ද වචනේ മന്ത്രി කෙනෙක් නම් ඔයා මේ මොකද්ද කවුද ලොහන් රත්ත්ත වගේ හිරේට මේ වැලිකඩ වන්දනාවට පැනලා කමිෂන් රිපෝට් එකෙන් කියලා තියෙනවා වැරදිකාරයා කියලා මේ ඔප්පු වෙලා තියෙනවා නම් මොකද්ද පොලිසිය කියන්නේ? නෑ පාර්ලිමේන්තුවෙන් කියනකම් අපිට ආව අත්අඩංගුවට කැබිනට් එකෙන් කියනකම් අපිට අත්අඩංගුවට ගන්න බෑ. හැබැයි ඔන්න තව ප්‍රභූවරයෙක් කියන්නේ 225න් තව එක්කෙනෙක් ජී පොන්නාම්බලම් එයා ආණ්ඩුවට සහාය දෙන්නේ නැති එක්කෙනෙක් නේ. අන්න අර අපි දැක්කනේ අර නැගෙනහිර පැත්තේ උතුරු නැගෙනහිර පැත්තේ මොකද්ද බහිම්බස් වුණා තා පොලිස් ඔෆිසර් කෙනෙක් එක්ක අන්න ඒකට අරෙස්ට් කරා. එතන කැබිනට් එකෙන් අනුමැතිය දුන්නද? ඉතින් මේ පොලිසියේ ක්‍රියා මොකද ස්පෝක්ස් පර්සන් නිහාල් තල්දුව තමයි මේක කියන්නේ. ඉතින් මොකද්ද මේ චිරන්ත මෙතන වෙන්නේ? ඒ කියන්නේ සාමාන්‍ය ජනයාට වෙනයි. ප්‍රභූවරුන්ට වෙනයි. ප්‍රභූවරුන්ගේ ඇතුලේ ඉන්න മന്ത്രിවරයන්ට
රජයට උදව් දෙන රජයට සහාය දෙන മന്ത്രിවරුන්ට එක නීතියක්. රජයට සහාය දෙන්නේ නැති മന്ത്രിවරුන්ට සහ සුළු ජාතික කියන්නේ මොකද්ද ජීජි පොන්නම්බලම් එකක් යා රජයට සහාය දෙන්නේ නැති മന്ത്രിවරයෙක්නේ. අනිත් එක යා සුළු ජාතිකයෙක් දෙමළ ජාතිකයෙක්. ඒක නිසාද නීතිය වෙනස්. ඉතින් මේව ගැන තමයි චිරන්ත අපි කතා කරන්නේ. මිනිස්සු මේවා දැක අනිත් පැත්ත බලනවා නම් එකෙන් වෙන්නේ මේමයි. අපිට කරන්න දෙයක් නැහැ. මොනා කරන්නද? මේ තෝරලා පත් කරපු කට්ටිය අපි වගවීමක් බලාපොරොත්තු වෙන්නේ නැත්තම් මේ 225 කින් ඒගොල්ලෝ වෙනස් වෙන්නේ නැහැ චිරන්ත. දිගටම මේ බෝගොල්ලකම වගේ කට්ටිය පත් කරයි. හරිද? කවුද නවීන් දිසානායක වගේ කිසිම වැඩක් කරපු නැති කිසිම රටට මොකද්ද යා කරලා තියෙන වැඩේ නවීන් දිසානායක නෑ. මොකද්ද කරලා තියෙන වැඩේ? අපිට එන්ටර්ටේන්මන්ට් අපිට මේ රටට එන්ටර්ටේන්මන්ට් එකක් දෙනවා මිනිහගේ TikTok අර ගොන් වීඩියෝස් ටික දාලා ඒ ඇරෙන්න. හරිද? ඒ 225 අඩුවනේ යා ඒකවත් දෙනවා අපිට. මේ අපිට එහෙමවත් ආතල් එකක් දෙනවා. හැබැයි ඇත්තම කියනවා නම් මොකද්ද යා කරන්නේ රටට? හැබැයි දැන් මොකද රනිල් ගිල්ල කරන්නේ? අපේ ජනාධිපති ගිල්ල එයාගේ මං දන්නේ මොන දක්ෂතා ආරිසාද කියලා ආණ්ඩුකාර තත්ත්වයට පත් කරනවා. ඉතින් මේවා චිනන්ත අපි මිනිස්සු ඇවිල්ලා කතා කරන්නේ නැත්නම් මේවා දිගින් දිගටම වෙනවා. අපි මේ මොකද්ද පොහොට්ටුවට විරුද්ධව UN එකට විරුද්ධව ඉන්න කට්ටියක් නෙමෙයි. අපි මෙතන ඉන්නේ රටේ හොඳක් වෙනවට අපි රටට ආදරය කට්ටිය අපි බලාපොරොත්තු වගවීමක් සිස්ටම් චේන්ජ් and accountability. හෙට සජිත් ජනාධිපති නම් හෙට අනුර කුමාර ජනාධිපති නම් ඒගොල්ලෝගේ අතින් මේ වගේ වැරදි වෙනවා නම් අපි එළියට ඇවිල්ලා කතා කරනවා. හරිද? අපි ජනයා පාලකයන්ව ඒ පුටු වලට පත් කරන්නේ ජනයා. හරිද? පාලකයන් ඒ පුටු වලට පත් කරලා අනේ අපිට මුකුත් කරන්න දෙයක් නැහැ. උන්ට ඕන දෙයක් කරපු දෙන් ආපහු ඊළඟ ඡන්දෙන් අපි වෙනසක් කරමු කියලා හිතන් ඉන්නවා නම් එහෙනම් මේ රටේට අබසරණම තමයි වෙන්නේ. හරිද? අවුරුදු 75ක් මේ නිදාස හම්බ වෙලා අපි මෙතන නම් මේගොල්ලෝ අපිව බංකොලොත් බවට වටලා හිතනවා නම් තව අවුරුදු 5ක් බලාගෙන ඊළඟ ඡන්දෙන් මෙතන වෙනසක් කරන්න කියලා හිතන්න එපා. මේගොල්ලෝ ගොඩක් මොකද කියන්නේ ඒගොල්ලෝ දන්නවා මිනිස්සුන්ව කොහොමද රවට්ටන්නේ. හරිද? දැන් මොකද්ද වෙලා තියෙන්නේ? අපි හිතුවනේ ආපහු ජාතිය ආගම රට ජාතිය ආගම අනතුරේ ඒ සබ්ජෙක්ට් එකෙන් ආපහු මිනිස්සු රැවටෙන්නේ නැහැ කියලා. අර දිලිත් ජයවීරලගේ අර කැලණිය දෙප්පා කරපු ණය ડોક્ટર ශාතිගේ ඔක්කොම දැන් බොරු කියලා ඔප්පු වෙලා තියෙනවනේ. ඒත් ආපහු මිනිස්සු ඒ පාර්ගේ යනවනේ චිරන්ත. ඉතින් මේ දේශපාලන 225 දන්නවා ඒ ඡන්දයක් එනකොට ඒගොල්ලොන්ගේ පැත්තට ඡන්ද ටික ගන්න මොකද්ද කරන්න ඕනේ කියලා ඒගොල්ලොන් දන්නවා. ඔව් විශේෂයෙන්ම මේ කාරණාවේදී කස්සප ස්වාමින් වහන්සේ වෙනුවෙන් පෙනී හිටින්නේ රවීන්ද්‍ර මනෝජ් ගමගේ. ඔව් එයා ජනාධිපතිගේ ලේක් මොකද? ජනාධිපතිගේ නීති අධ්‍යක්ෂක කෙනෙක්. දැන් කවුද කස්සප ස්වාමින් වහන්සේ පිටිපස්සේ ඉන්නවයි කියලා මේ ජාතිවාදය අවුස්සගෙන මේ රටේ මේ කියන්නේ ජාතීන් අතර ආගම් අතර අසමගියක් ඇති කරනවා මාර්ගයක යන ප්‍රකාශ කරගෙන යන ඒ ස්වාමින් වහන්සේ පස්සේ කවුද ඉන්නේ? Facebook account එක මොකද්ද වෙලා තියෙන්නේ මේ අයින් කරලා Facebook එක සස්පෙන්ඩ් කරපු ස්වාමින් වහන්සේ පිටිපස්සේ කවුද ඉන්නේ? එතකොට දැන් ඉන්නේ එතකොට මහින්දගේ මේ නීති අධ්‍යක්ෂක නම් නෙමෙයි. ගෝඨාගේ නීති අධ්‍යක්ෂකත් නෙමෙයි. ගෝඨාබේත් එක්ක හිටපු ඡන්ද වෙලාවේ මැතිවරණ ප්‍රතිඵල වෙලාවේ එකට හිටගෙන හිටපු රවීන්ද්‍ර මනෝජ් ගමගේ ජාතිවාදී වැඩපිළිවෙළ වලට Facebook එකේ දාලා අද ඔහුගේ පරණ පෝස්ට් එකක්වත් නැහැ. පෙන්වන්න කියන්නේ ඒකේ පරණ පෝස්ට් එකක්වත් 2022ට කලින් මුකුත් නැහැ. ඒ කියන්නේ හැංගිලා හංගගෙන වහගෙන ඔය මගුල කරනවට වඩා හොඳයි රෙද්දක් යන චීත්තයක් යන පාරේ යනවා. මම නම් කියන්නේ ඒක චීත්තයක් යන පාරේ යනවා හොඳයි. මේ ගරුත්තයි ඔය වගේ ෆෝස් මකාගෙන කවුන්ට් ආහක් කරගෙන ජනාධිපති කාර්යාලය මම මේක 4 වටේ කෝල් කරලා තමයි කන්ෆර්ම් කරගත් ජනාධිපති කාර්යාලයෙන් ජනාධිපතිවරයාගේ නීති අධ්‍යක්ෂක කෙනෙක් තමයි මේ කස්සප හාමුදුරුවෝ වෙනුවෙන් උසාවියේ එන්නේ කියලා. හරිද වැඩේ? අපිට චිරන්ත මේ රටේ බරපතල මූල්‍යම හොරකම් වෙලා තියෙනවා. මේ රට බංකොලොත් වෙලා තියෙන අවස්ථාවක. හරිද? මහජන බැංකුවෙන් මේ බොල් ණය කියලා මිලියන 54000ක් කපා හරින්න හදනවා. හරිද? ඒකත් අපිට දැනුවත් කරාට අපි රසමානික්කම් ශානික රසමානික්කම් മന്ത്രിවරයාට ස්තුති කරන්න ඕනේ. නැත්නම් අපි දන්නේ නෑ මේක. හරිද? කෝප් වාර්තාව අපිට මේ හෙලි කරා. ඒකේ අපි දැක්ක පළවෙනි වැඩි මේ ඔය මිලියන 54000න්. අරගෙන බිලියන 54න් ඉහළටම ඉන්න 10 දෙනා කවුද කියලා. ඒකේ සමහර කට්ටිය අපේ ජනාධිපතිගේ සමීපම ආධාරකරුවන්. හරිද?
ඉතින් ඒ වගේ තත්ත්වයක් තමයි තියෙන චිරන්ත. ඔය ආධාරකරුවන්ට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරන්න පුළුවන්ද? රාජසන්තක කරන්න පුළුවන්ද දෙයක? දැන් සාමාන්‍ය මිනිස්සු දැන් මේ අපිව මේ කතා කරනවා දැකලා සාමාන්‍ය මිනිස්සුන්ට රනිල්ට හුරේ රනිල් කිව්වොත් මං හිතන්නේ සීනි ෆිනෑන්ස් වාහනේ උස්සන් යන්නේ නැති වෙයි. සාමාන්‍ය මිනිස්සු වාහනයක් ලීස් කරලා 3 wheel එකක් ලීස් කරලා මොටර් සයිකල් එකක් ලීස් කරලා වාරයක 3-4ක් ගෙවන්න බැරි වුණාම මොකද්ද වෙන්නේ? සීසර්ලා ඇවිල්ලා ඕක සීස් කරනවා. නැත්නම් ඒකට ප්‍රශ්න පිට ප්‍රශ්නේ. හරිද? මේගොල්ලෝ බිලියන ගණන් හොරකම් කරලා මොකද්ද නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහනේ. ඔවා කපා හරින්න හදනවා. කපා හරිනවා කියන්නේ මොකද්ද වෙන්නේ කියලා මේවා ආණ්ඩුවේ බැංකුනේ. අපිනේ මේවා ගෙවන්න යන්නේ. අපෙන් තමයි මේවා ආය කරන්න යන්නේ. මහ ජනතාවේ මුදල්. සරලව කියනවා කියන මම මේකෙන් නවත්තන්නම්. ඕකෙන් දෙන පණිවිඩය. අපිට මේවා බලන් ඉන්න ජනයාට දෙන පණිවිඩය කියන්නේ උඹලා හොරකම් කරනවා නම් බිලියන ගණන් හොරකම් කරපන්. ඒ වගේම රනිල්ට කඩේ යමන්. ඔව් බිලියන ගණන් හොරකම් කරන්න කවුරු හරි බලවත් දේශපාලඥයෙක් අල්ලගන්න. නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. වරක් පොල් ගෙඩි 10ක් පොඩි කොමිස් එකක් වගේ එකක් හොරකම් කරොතින් රුපියල් 1000ක් රුපියල් මේ ලීස් මෝටර් සයිකල් එකේ ලීස් එක මාස 3ක් ගෙව්වේ නැත්නම් උඹලට නීතිය ක්‍රියාත්මකයි. මහා පරිමාණයෙන් ක්‍රියාත්මක අපි ඕගොල්ලෝව බේරලා නීතිය තිබ්බට අපි ඕගොල්ලෝව බේරලා ගන්න අපි දන්නවා කොහොමද කරන්න කියලා. අන්න ඒක තමයි පණිවිඩය. ඉතින් ඒව වෙනස් කරන තමයි චිරන්ත අපි මෙතන ඉන්නේ. ඒක තමයි සැබෑ වෙනසක්. පද්ධති වෙනසක් වෙනුවෙන් තමයි ලිබර්ටි වටරාව මසල මේ විරෝධතාවය සිදුවන්නේ. ඔබටත් පුළුවන් සෑම අඟහරුවා බ්‍රහස්පතින්දා දිනකම සවස 5:00 6:00 අතර කාලයේදී මේ සඳහා සම්බන්ධ වෙන්න. මේ ජනතාවගේ අයිතිය, ජනතා පරමාධිපත්‍ය බලය ඔබේ රට, මගේ රට, අපේ රට ලස්සන රටක් වෙන්නට, හැමෝම ලස්සනට ජීවත් වෙනවා දකින්නට තමයි අපි මෙතනට එන්නේ. අපි වෙනුවෙන්ම නෙමෙයි ඔබලා සියලු දෙනා වෙනුවෙන් ඔබලාගේත් වගකීම ඉටු කරන්න පුරවැසියන් හැටියට. බොහොම ස්තුතියි. එහෙමනම් ආදරේ අරගලයට ජය වේවා. ශ්‍රී ලංකාවට ජය වේවා. යහපත් රටක්, ලස්සන රටක් අපි හැමතෙම උදා වේවා. බොහොම ස්තුතියි.